1M TV YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න 1M TV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ බාගි හතරවෙනි චිත්‍රපටය ගැන. චිත්‍රපටය සඳහා IMDb 10න් 2.5ක අගයක් ලැබිලා තියෙනවා. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ හර්ෂ. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ ටයිගර් ශ්‍රොෆ්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන රංගන ශිල්පිනිය විදිහට හර්නාස් සන්ධු රංගනයෙන් දායක වෙලා තියෙනවා. මීට අමතරව සංජය දත් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. ඇක්ෂන් ත්‍රිලර් කියන කැටගරිස් වලට තමයි මේ චිත්‍රපටය අයත් වෙන්නේ. චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2025 සැප්තැම්බර් 5 වෙනිදා. 1M TV YouTube channel එකට අලුතින් එකතු වුණ මේ චිත්‍රපටය බලන්න කැමති ඔයාට පුළුවන් මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය බලලා ඔයාට දැනුණු අදහස පහළින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකට ලයික් කරලා යාළුවෝ අතර ෂෙයා කරන්න. බාගි චිත්‍රපටය ගොඩ දෙනෙක් ඉල්ලීම් කරපු චිත්‍රපටයක්. ඉතින් ඒ හැමෝටම සිංහලෙන් හඬ කාපු චිත්‍රපටයක් විදිහට දැන් බාගි චිත්‍රපටය බලන්න පුළුවන්. තවමත් ඔයා 1M TV subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell icon එක ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම 1M TV channel එකෙන් action, crime, thriller, romantic, comedy, fantasy, horror, mystery වගේ කැටගරිස් වලින් චිත්‍රපට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති කැටගරි එක තෝරගෙන චැනල් එකෙන් චිත්‍රපට බලන්න. ඉතින් තවත් මේ වගේම ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. මම තාරකා. බයි.